හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අපි නම් හොඳින් ඉන්නවා. ඔන්න අදත් මම ඔයාලට අපි ළඟ තියෙන ලස්සන ඩිසයින් එකක් අරගෙන ආවා. මේ බෑග් එකට නම් ඇත්තටම මමත් ආසයි. ගොඩක් ආසයි. මම ආස මේකේ මැටීරියල් එකට ඇත්තටම. මේ බලන්න ලස්සන, හොඳ ලස්සන තද හරි නිකන් අමුතු ලුක් එකක් තියෙන මැටීරියල් එකක් ඒක. මම මේ මැටීරියල් එකට කොහොමත් ආසයි. මේ ඔයාලත් ආසයි වෙයි ඉතින් ගොඩක් දුරට මේකට. මොකද මේක ඒ තරම් හොඳ ක්වොලිටි එකකින් තියෙන බෑග් එකක්. මේකේ මේ ෂිපර් එක වුණත් හරිම ලුක් නේ. ෂිපර් මෙන්න මේ ඉඩ. මම ගොඩාක් දුරට ඔයාලට වීඩියෝස් කරන්නේ මේ බෑග් එකේ තියෙන ඉඩ පෙන්වන්න ඔයාලට. මොකද එතකොට ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් මේ බෑග් එකේ ඉඩ ගැන. මේ චූටි කී ටැග් එකක් හම්බ වෙනවා මේකට. I love you කියලා. මේකේ පටිය මේ වගේ එන්නේ දිය. මේ බලන්න. මේ මේ බෑග් මැටීරියල් එකෙන්ම අයිනේ කොටස තියෙන මේ ලොක් එකක් තියෙන මේ වගේ ෂයිනින් එකක් තියෙන පටියක් තමයි මේ බෑග් එකට එන්නේ. මේකේ මේ තියෙන උඩ තියෙන පොකට් එකේ ඉඩ. මේ මම මේ වීඩියෝ එකක් කරන්නේ ඇත්තටම මේ බෑග් වල ඇතුළ ඔයාලට කොහොමද ඉඩක් තියෙන්නේ කියලා පෙන්වන්න ඕන නිසා. මොකද ගොඩක් අය අහන්නෙත් ඒක. මේ තියෙන්නේ මේ ගොඩක් හොඳට ඉඩ තියෙන සයිඩ් බෑග් එකක් ඒක. පොකට් තියෙනවා පහක්. ඇත්තටම ගොඩක් වටිනවා. මේ පිටිපස්ස බැක් සයිඩ් තියෙන පොකට් එක. මේ බැක් සයිඩ් බෑග් එකේ මේ උඩ ලොකුවටම තියෙන පොකට් දෙකක් තියෙනවා. එතකොට මේ ඉස්සරහින් පොකට් දෙකක් තියෙනවා. මේ ෂිපර් එක වුණත් මේ බය නැතුව අරින්න වහන්න පුළුවන් ෂිපර් තියෙන්නේ. මං කියලා තියෙනවනේ අපි ළඟ තියෙන බෑග් වල ෂිපර් ඇත්තටම හරි හොඳයි. ලස්සනක් තියෙනවා, හයියක් තියෙනවා, බය නැතුව අරින්න වහන්න පුළුවන්. බය නැතුව හොඳ ෂිපර් එකක් තියෙනවා. ඒ වගේම මේකට තව කලර්ස් එක මේ බ්ලැක් කලර් එකකින් ගන්න පුළුවන්. ආයෙ අපිට මේක තියෙනවා මේ මෙන්න මේ කලර් එකනුත් ගන්න පුළුවන්. මේක මේ කලර් එකනුත් ගන්න පුළුවන්. මේක මේ බීජ් කලර් එකක් වගේ නේ. මේ ඒකෙනුත් ඒ වගේම ඒ කලර් එකනුත් ගන්න පුළුවන්. ඒකේ පටිය එන්නේ මේ කලර් එකෙන්. බෑග් එකට පටිය එන්නේ මේ කලර් එකේ. අර වගේම තමයි කලර් එක තමයි වෙනස්, කලර් එකයි පටිය වෙනස්. ඒකට අපි එන්නේ මෙන්න මේ වගේ චූටි කී ටැග් එකක් එනවා. I love you කියලා ගහන yellow colour එකක් තමයි එන්නේ. ඉතින් යාළුවනේ මේ වගේ ලස්සන ලස්සන බෑග් ඔයාලා අපෙන් ඕඩර් එකක් දායි කියලා හිතනවා. නෑ අදට thank you, bye.